තරුණයෝ සේරම එකතු වෙන්න. තරුණ සංවිධාන එකතු වෙන්න. මේ නගරය පුරාවට මේ කුඩු විකුණන ඒවා අයින් කරලා දාන්න. හෙට ඉඳන් තඩි ගහන්න කියනවා නෙමෙයි හොඳේ මේ විකුණන මිනිස්සුන්ට. මත්පෙති ජාවාරම සිද්ධ කරන අයවලුන් පින්වතුනි අපිට වෙඩි තියන්නත් පුළුවන් මේ යන විදියට. ඇයි? කොල්ලෝ කෝල් දීලා පොරොන්දු වෙනවා. හාමුදුරුවනේ පින්වතුනි මේ විකුණපු තරුණයෝ කියනවා නැවැත්තුවා හාමුදුරුවනේ. කරන්නේ නෑ. ඒ වචන ඇහෙනකොටත් පින්වතුනි මේ ධර්මයේ ආශ්චර්යය. සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය අවුරුදු දහස් ගාණක් ඉස්සරහට යයි. ඒ නිසා.